හරි guys ඉතින් ඔයගලන්ට අද අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා crispy kitchen වෙතින්. ඔයගලන්ට අද අපි පෙන්නන්න යන්නේ eclairs හදන විදිහ. ඒක නිසා ඔයගොල්ලෝ පල්ලෙහාට ගිහලා subscribe කරන්න. ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් like කරන්න, comment කරන්න. ඔයගලන්ට පුළුවන් හැමදේම කරන්න. share කරන්න ඕනේ අනිවාර්යයෙන්. මේ වීඩියෝ එකට 250 දෙන්න ඕනේ views share කරලා. එතකොට අපි තවත් ලොකු කෑමක් හදනවා. අපි දැන් වීඩියෝ එකට යමු. හරි guys ඉතින් දැන් මේ තියෙන්නේ අපිට ඕන කරන බඩු ටික. මේ තියෙන්නේ පාන් පිටි මේකේ ප්‍රමාණය 135 ග්‍රෑම්. එතකොට මෙතන තියෙනවා බිත්තර ගොඩක්. ඒක ඉතින් ඕගලන්ගේ ප්‍රමාණයට අනුව තමයි ඉතින්. අපි මෙතන පොඩ්ඩකට හදන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා cooking chocolate. මේක ග්‍රෑම් 400යි. ඊට පස්සේ මෙතන තියෙනවා මෙතන මේ extra butter එකක් තියෙනවා. ග්‍රෑම් 100යි. ඊට පස්සේ අම්බේල් fresh milk එකක් තියෙනවා 1 liter. හරි ඉතින් දැන් අපි හදන්න ගමු. හරි guys ඉතින් ඔන්න දැන් තියෙනවා අපේ වීඩියෝ එක මෙතන. දැන් අපි දැන් මෙතන වීඩියෝ කරන්නේ මෙන්න මේ විදිහට. මේක දැන් අපේ fresh milk එක ගන්න ඕනේ මේ විදිහට. අපි මේම ඔයා explain කරන්නකෝ කොයි විදිහට කරන්න ඕනේ කියලා. මේකේ setting එක මොකද්ද? fire setting එක? fire setting එක මොකද්ද? හයිද ලෝද? හයි හරි මේක ෆයර් එක හයි සෙටින් එකට දාලා ඔයගලගේ ෆ්‍රෙෂ් මිල්ක් එක දාගන්න ඕනේ. ඔයා දැන් කීයක විතර ප්‍රමාණයක් මේකට දැම්මද? කීයක විතර ප්‍රමාණයක් දැම්මද? අවශ්‍ය ප්‍රමාණයට තමයි දාගන්න. ඔව් ඔයගලගේ කට්ටිය ඉන්න ප්‍රමාණයට තමයි දාගන්න ඕනේ. 200 ml. ඔව් 250 විතර. අපි දැන් බටර් එක ගන්න ඕනේ. මේක පොඩ්ඩක් ගල් වෙලා තියෙන ගණන් ගන්න එපා. ඒක එන්නේ නෑ එළියට. ඒක පොඩ්ඩක් හිර වෙලා තියෙන එක තද කරලා එළියට ගන්න ඕනේ. අම්මෝ! ඕ! නියමට ආවා. ඊට බටර් දාලා හරි guys දැන් ඉතින් මේ විදිහට තමයි ආවේ. මෙන්න මේ විදිහට ලස්සනට එන්න ඕනේ. එතකොට තමයි ඔයගලගේ eclairs ටික හරියට එන්නේ. මට මෙච්චරයි. මෙන්න මේ fire එක medium setting එකට දාන්න. ඔම ටික ටික දාලා mix කරගන්න ඕනේ. මේ විදිහට තමයි එන්න ඕනේ. හරි දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන අපේ ඩෝ එකක් තියෙනවා. ඔයගලත් මේ විදිහට හදා ගන්න ඕනේ. මම කලින් ටයිම් ලැප්ස් එකක් දැම්මා. මේකට ගොඩක් වෙලා යන නිසා මේ ඩෝ එක හරියට හදා ගන්න ඕනේ. නැත්නම් ඔයගලගේ ක්ලාස් හරියන්නේ නැහැ. ඔන්න ඔය විදිහට ලස්සනට ඔහොම පාපයක් වගේ එන්න ඕනේ. දැන් අපි මේක ගෙනියන්න ඕනේ. හරි දැන් මේක අපි මේක කූල් වෙන්න පොඩ්ඩක් තියලා තිබ්බා. දැන් මේකේ රස්නේ අඩුයි. මගේ ඇසිස්ටන්ට් හිරු මෙතන මේක බිත්තර ටික කඩන්න යන්නේ. මෙතන පෙපර් ඉන්නවා. එයා තමයි අපි බලාගන්නේ. එයා අපි කරන වැඩ හරිද කියලා බලනවා. ඔන්න දැන් අපි එක බිත්තරයක් කඩාගත්ත මේකට. හරි දැන් මේක මේ විදිහට හොඳට අනා ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට ලස්සනට අනා ගන්න ඕනේ. මේකට ටික වෙලාවක් යනවා. ඔයගලන්ට කට්ටි ඉන්න ප්‍රමාණයට තමයි. හරි ඔන්න අපි දැන් බ්‍රීත් එකක් ගන්න යනවා. කලින් වෙච්ච දේවල් ගණන් ගන්න එපා. ඕ ඒක ලස්සනට ආවා පාපයක් වගේ. අපි හිතපු විදිහටම ආවා. ඔන්න ඔය විදිහට තමයි එන්න ඕනේ.
මේක යුනික් එක්ලෙයා එකක්. මේකට කියන්නේ පාප් එක්ලෙයා කියලා. මේක ඒ විදිහට තමයි හදන්නේ, පාප් වගේ හදන්නේ. ඔයගලන්ට ඕන නම් පාප් හදාගන්නත් පුළුවන්. අපි ගොඩක් බිත්තර දානවා අපිට ගොඩක් කට්ටිය ඉන්න නිසා. දැන් මේක හරියට ඇවිල්ලා තියෙන්නේ. දැන් කාලේ බිත්තර ගණන් නිසා ඔයගොල්ලෝ මේකට බිත්තර දාන්න නැතුව වෙන මොන හරි දේවල් දාන්න පුළුවන්. රස දේවල් එක එක දේවල් දාගන්න පුළුවන් ඔයගලන්ට. කුකුල් බිත්තරම නෙමෙයි ඔයගලන්ට ගෙදර කුරුල්ල ඇති කරනවා නම් ඒගොල්ලන්ගේ බිත්තර හරි නැත්නම් පරේ බිත්තර වගේ දාගන්න පුළුවන්. ඒ වගේ එක එක බිත්තර වර්ග දාගන්න පුළුවන්. ඔයගලන්ට ඕන පැස්බර බිත්තර දාගන්න පුළුවන්. ගොඩාක් කට්ටිය ඉන්නවා නම් විතර ඒ වගේ ලොකු බිත්තර දාන්නේ. එක මනුස්සයෙක්ට නම් එක බිත්තරක් ඇති එක කුකුල් බිත්තරයක්. නිකන් චූටි බිත්තර ගන්නවා නම් එක මනුස්සයෙක්ට චූටි බිත්තර 5ක් විතර දාගන්න පුළුවන්. ඕවා නිකන් සත්තුන්ගෙන් හම්බෙන ඒවානේ. මේ බිත්තර කඩෙන් ගන්න ඒවානේ. ඔන්න අපි දැන් අන්තිම බිත්තරේ. දැන් මේක මෙහෙම හොඳට මික්ස් කරගන්න ඕනේ පාප්පයක් වගේ. දැන් බිත්තර කීයක් දැම්මද? ඕගොල්ලන්ට බිත්තර කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. හරි guys, ඉතින් දැන් මේක තමයි අපේ රිසල්ට් එක. නිකන් මෙහෙම පාප තලියක් වගේ මෙහෙම තියෙනවා. මෙන්න මේ නොසල් එක මේකෙන් තමයි අපි වැඩේ කරගන්නේ. හරි මගේ ඇසිස්ටන්ට් හිරු මෙතන ගෙනලා තිබ්බා. මෙතන කොකනට් ඔයිල් එකක්. හරි guys, ඉතින් දැන් මෙන්න මේ ට්‍රේ එකක් තියෙනවා. ඒකට අපි අපේ ප්‍රීමියම් එක්ස්ට්‍රා වර්ජින් කොකනට් ඔයිල් එක දාගන්න ඕනේ. තෙල් සවුල් දිනනවා නම් ඔයගොල්ලෝ තෙල් සවුල් ගන්නවා. ඔව් ඒ වගේ තමයි. තෙල් සවුල් අපි ගාව තෙල් සවුල් නැති නිසා අපි මේ කොකනට් ඔයිල් එක දාගන්නවා. මේ ප්‍රීමියම් මේවා අපිට හොයාගන්න බැරි නිසා තමයි අපි මේවා දාන්නේ. නැතු වෙන හේතු වලට නෙමෙයි. මේක සවුත් වෙයි දන්නේ. මේ විදිහට ලස්සනට දාගන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ ක්ලාස් ඇලෙනවා ඔකට. දැන් මේ දවස්වල බඩු හිඟයිනේ. ඒක නිසා අපි මේ පුළුවන් දෙයින් කරනවා. මගේ ඇසිස්ටන්ට් හිරු යනවා මේ බඩු වගේක් ගේන්න. හරි දැන් මේකට පයිප් එක දාගන්න. ඕකට දාගන්න ඕනේ. Satisfying nozzles. Satisfying nozzles. Satisfying liquids. මේක ලස්සන දෙයක්. Satisfying. අද අපි satisfying mouths එකක් කරනවා වීඩියෝ එක ඉවර වෙන්න යද්දි. ඔයගොල්ලෝ ඒ වෙනකම් බලන් ඉන්න. subscribe කරන්න. ඔයගොල්ලෝ subscribe කරලා නැත්තම් like button එකත් ඔබාගෙන යන්න. දැම්ම යන්න එපා. ඉතින් තාම වීඩියෝ එක ඉවර නෑ. තාම භාගයක් විතර ගිහිල්ලා තියෙන්නේ. මේක වැඩි වෙයි. හරි. ඔයගොල්ලෝ අනිත් පැත්තෙන් දැනනමත් එනවා. ඒ තරම් අපේ එක හොඳයි. දැනටමත් එනවා අනිත් පැත්තෙන්. ඒ තරම් හොඳයි. මේක 20 වෙයිද දන්නේ අයියෝ. ලස්සනට ආවා. බෙටි දානවා. පොඩි නෑ. දැන් අපි මේ විදිහට තමයි අපේ ක්ලාස් දාගන්න ඕනේ. චූටි ක්ලාස්. කවදාවත් මේ වගේ ක්ලාස් දැකලා නෑ. ඕගොල්ලෝ කවදාවත් මේ වගේව දැකලා නෑ නේද? මේ අපේ channel එක ගොඩක් යුනික්. ඒක නිසා අපිට subscribe කරන්න. මේක චූටිම ක්ලාස් අපි. ලෝකෙදීම පොඩි. අපි world record එකක් තියෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ subscribe කරලා අපිට සුබ පතන්න. හරි guys, අද අපිත් එක්ක අලුත් කෙනෙක් එකතු වෙලා ඉන්නවා. එයා තමයි ගල්විනි. එයා මගේ දෙවෙනි ඇසිස්ටන්ට්. එයා නිකන් සබ් ඇසිස්ටන්ට් වගේ. හිරු ඇසිස්ටන්ට් ගේ ඇසිස්ටන්ට්. දැන් අපි මෙගා ඒවා හදන්නේ අපේ perspective එකෙන් මේවා ලොකුයි. සාමාන්‍යයෙන් මේවා නිකන් 3 inches වගේ. මේ normal ඒවා 4 inches වගේ. මේ ලොකු ඒවා 3 inches වගේ. නිකන් ඒ වුණාට thickness එක වැඩි. ඒකේ mass එක වැඩි. මේවා unexpected. Life is like a box of chocolates. ඒක නිසා අපි මේක අපිට ඕන විදිහට දානවා. අපි දැන් බෙට්ටක් හදනවා. poop emoji. ඩෝනට් එකක් හදමු. ලස්සන thick ඩෝනට් එකක්.
ඔයාලට මේ eclairs වල හදන්න ඕනේ නැහැ ඕන දෙයක් හදාගත්තයි. මට මේ ඩෝනට් එක ඕනේ. අපි ඩෝව් එක හදන්න විදිහ කිව්වා. ඔව් ඩෝ එක හදන විදිය කිව්වා. eclairs ඕගලන්ට ඕන නම් වීඩියෝ එක පෝස්ට් කරලා බලන්න. ඕගලන්ට රිවයින්ඩ් කරලා බලන්න පුළුවන්. ඒක අපිට ගොඩක් උදව් වෙනවා. අපි දැන් හාවෙකුත් හදනවා. ඕගලන්ට කැමති හැඩ ඔව් දැන් වලෙක් හදනවා අපිට හිත වෙනස් වුණා. හાર્ට් එකක් ගන්න. අපි දැන් හાર્ට් එකක් හදන්න යන්නේ. ඒක හරියට ආවේ නැහැ. බෙටි වගේ තමයි හැම එක වෙන්නේ. බෙටි වගේ. කවුද පූප් ඉමෝජි එක කන්නේ? ඔයා. බෑ මට ඩෝනට් එක ඕනේ. yes main assistant තමයි අපේ පූප් ඉමෝජි එක කන්න ඕනේ. කැමරාමන්. බෑ මමනේ කැමරාමන් ඔයා ගන්න ඔයාට තමයි. මට ඩෝනට් එක ඕනේ. guys දැන් ඉතින් අපි මේ චොක්ලට් කුකින් චොක්ලට් පැකට් එක කඩනවා. මේක දැන් කඩලා තියෙන්නේ. අපි දැන් චොක්ලට් කෑලි දාන්නයි සූදානම් වෙන්නේ. උඩින් චූටි කෑලි දානවා. හරි දැන් අපි චූටි කෑලි මේවට දාගන්න යන්නේ. ඔන්න ඔය විදිහට ලස්සන ස්ටික ඉවලෙට කියලා ඔලු දෙකක් තියෙන මිනිහෙක් වගේ. දීවේ යෝක දෙන්න. බෙට්ටරත් කෑලි ටිකක් දාන්න. බෙට්ටර මැස්ස වහනවා දැන්. මෙහෙම මේකටම දාන්න. එතකොට මේ ලස්සන දෙය. නේ අවනේ. තාම බෙල්ල ගෙහුවේ නෑ. මගේ ඩෝනට් එකට හොඳට දාලා. එහෙම දාන්න බෑ ඩෝනට් එන්නේ. අනේ මොකක්ද අනේ බෙට්ටට වැඩිපුර දාන්නේ. එහෙනම් මම බෙට්ට කන්න. හරි guys දැන් අපි oven එකට දානවා. මේක ගොඩාක් රස්නේ. හරි. දැන් ඕක ටිකක් වැඩිපුර දාන්න. 50ක් ඔයගොල්ලෝ විනාඩි 50ක් විතර දාගන්න ඕන නම් පැයක්ම දාගන්න ඔයගොල්ලෝ කර ගන්න ඕන. හරි guys ඉතින් අපි හිතපු විදියට නෙමෙයි ආවේ. ඒක නිසා අපි දැන් ඉඳන් හදන්නේ බනිස්. අපි දැන් බනිස් වලට තමයි අයිසිං ගාන්නේ. ඉතින් දැන් මගේ ඇසිස්ටන්ට්ලා දෙන්න මේකට අයිසිං ගානවා. ඇසිස්ටන්ට් හිරු මේවා කපනවා. ඇසිස්ටන්ට් ගයිඩ් මේවට ගානවා. ඔය ඉවන්ලි ස්ප්‍රෙඩ් කරන්න. මේ විදිහට ලස්සනට කපලා මෙහෙම ගාන්න ඕනේ. මේ ඔන්න බෙයාව ගානවා. ඔන්න guys ඔයගොල්ලෝ බලන් හිටපු satisfying mouths එක ඔන්න මගේ චූටි ඩෝනට් එක කනවා. satisfying mouths. නියමයි අපේ ක්ලාස් කට්ටිය කනවා. කතුගලා කනවා. හරි guys ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ක්ලාස් හැදුවේ. අපි වෙනත් දවසක ඔයගොල්ලෝම බලන්න නම් එතකන් යන්න.